කන්නේ හෝතලා පලවැල්ල පොතුගෙනා බොන්නේ බොරදියයිමී මඩයිටවගෙනා උන්ගේ හැටි බලයි බඩගිඩි නෙරවගෙනා දන්නේ නැද්ද වන්නිය කොළුවන්ගේ රඟා. සිංහලෝනේ වර්ධ කෙරුවේ සිරිමාවෝ ගාවිඳලනේ යුද්ධේ තැවුණේ පුතේ. ඒගොල්ලෝ තම්මුර පොළු දාගෙන බඩුවන් යන්න දෙන්නේ නැහැ. ඔය මඩවට්ටියේ ඔය හැම තැනම මුර දාගෙන කාවල් දාගෙන මෙව්වා කරගෙන ඒක තමයි තැවුණේ ඉස්සරලම. ඒකද මූලික හේතුව? ඔව්. දැන් යාපනයට එළුවන් යන්න නැහැ. හාලන් යන්න නැහැ. හාලන් ගියේ කොහොමද? වට්ටක්ක ගෙඩි කපලා හාල් පුරවලා වට්ටක්ක ගෙඩියට පියන වහලා වට්ටක්කනේ පැටෙව්වේ. ඒවත් ඇදුවා. කැලා කපලා කොටලා කුරු අස්වද්දලා දුක් පිඳලා හදාගත්තු ඉඩම් තියෙන. මෙහෙ ගොඩක් තියෙන ඉඩම් තියෙන. ගෙවල් වලේ කොටසක් කැඩුනා, කොටසක් පදිං කියලා. බලයට පදිං කියලා ඒගොල්ල නෑනේ. පදිං කියලා ඔය ඉන්නේ ඉතින් ඒගොල්ලගේ ඉඩ කඩන්. ඒගොල්ල මහන්සි වෙච්චා. දෙන්නෙතයි අපේ වවුදුරා ගන්නකට අපිට ඉඳ හිත නෑනේ. ඒගොල්ල දැන් යාපනේ කොටු වෙලා ඉන්නේ කිලිනොච්චේ යාපනේ. ඉතින් ඒගොල්ලගේ ඉඩන් එදා මීතු මේ දිඩිදාපති කිව්වා ඔප්පු තිනා ඒ ඉඩන් දෙන්න වෙනවා.